ආයුබෝවන් දුෂානිස්ඩයරි YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාවම ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ custard biscuit pudding. මේ පුඩින් එක හදාගන්න බිත්තර, ජෙලටින් වගේ දේවල් ඕනි වෙන්නේ නැහැ. ප්‍රධාන අමුද්‍රව්‍ය 4කින් ඔයාලට රසට හදාගන්න පුළුවන් පුඩින් එකක්. විනාඩි 10ක් වගේ පුංචි වෙලාවකින් හදාගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ලොකු වියදමක් යන්නෙත් නැහැ. ඉතින් අපි බලමු මේ රසම රස custard biscuit pudding එක හදාගන්නේ කොහොමද? ඒකට ඕනි වෙන දේවල් මොනවාද කියලා. මේ පුඩින් එක හදාගන්න අපිට අවශ්‍ය වෙනවා fresh milk. fresh milk මෙතන හරියටම කෝප්ප 2.5ක් තියෙනවා. ඒ කියන්නේ මිලිලීටර් 600යි. ඔයාලට fresh milk නැත්නම් මේ වෙනුවට පිටිකිරි පාවිච්චි කරන්න පුළුවන්. custard powder මේස හැඳි 3.5යි. සීනි මේස හැඳි 4යි. ඔයාලට සීනි රස අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. පුඩින් එක සරස ගන්න කජු ටිකක් හොඳින් රෝස්ට් කරලා පොඩියට කපාගෙන තියෙනවා. මාරි බිස්කට් 27ක් වගේ අවශ්‍ය වෙනවා. වැනිලා තේ හැඳි 2යි. බිස්කට් ටික පොඟව ගන්න වෙනම කිරි කෝප්ප කාලක් අවශ්‍ය වෙනවා. මෙන්න මේ දේවල් තමයි අපිට ඕනි වෙන්නේ. අපි දැන් බලමු පුඩින් එක හදාගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම custard powder වලට අපි ගත්ත fresh milk වලින් ටිකක් දාගන්නවා. මම මෙතනදී කෝප්ප කාලක් වගේ එකතු කරගත්තා. ඊළඟට custard powder ටික හොඳට දිය කරගන්න. මේ විදිහට custard powder ටික කැට නැති වෙනකන් හොඳින් දිය කරගෙන අපි දැන් මේක පැත්තකින් තියාගමු. ඊළඟට මේ වගේ පෑන් එකක් ලිපේ තියාගෙන අපි මේකට ඉතුරු කිරි ටික දාගන්නවා. මේකටම මම සීනි ටිකක් දාගන්නවා. ඉස්සෙල්ලා හදාගත්ත custard powder මිශ්‍රණයක් දාගන්නවා. ඊළඟට අපි හැන්දෙන් ටිකක් මේ වගේ මිශ්‍ර කරනවා. ඊළඟට අපි ලිප ඔන් කරගෙන මේක හොඳින් හැඳි ගාමින් උණු කරගන්නවා. ලිපේ ගින්දර අඩුවෙන්ම තියාගෙන මේක නොනවත්වා හැඳි ගන්න. ගින්දර වැඩි වුණොත් කස්ටර්ඩ් එක ඉක්මනින්ම කැටි ගැහෙනවා. ඒක නිසා ගින්දර අඩුවෙන් තියාගෙන මේ විදිහට හිමින් හැඳි ගන්න. මේ විදිහට හොඳින් උණු කරගද්දී මිශ්‍රණය ටිකක් උකු වෙනවා. මේ වෙලාවට අපි මේකට වැනිලා තේ හැඳි 2 එකතු කරගන්නවා. නැවතත් හොඳින් නොනවත්වා මිශ්‍ර කරන්න. මේ විදිහට තව ටිකක් වෙලා උණු කරද්දී මිශ්‍රණය හොඳටම උකු වෙනවා. හැන්දි පිටිපස්සේ ලස්සනට කෝට් එකක් වගේ බැඳෙනවා. ඒ වගේම තමයි මේ විදිහට ඉරක් ඇඳහම ඉර පැහැදිලිව පේනවා. මේ වෙලාවේදී මිශ්‍රණයෙන් බුබුලුත් ඇති වෙනවා. ඒ කියන්නේ අපේ කස්ටර්ඩ් එකේ පදම හරි. මේ වෙලාවට අපි මේක ලිපෙන් ඉවත් කරගන්නවා. අපි දැන් පුඩින් එකේ ලේයර්ස් ටික හදාගන්නයි යන්නේ. අපි වෙනම ගත්ත fresh milk කෝප්ප කාලා මේ වගේ භාජනයකට දාගෙන අපි බිස්කට් එක මේකේ පොඟව ගන්නවා. ඊළඟට පුඩින් එක සෙට් කරන භාජනයේ යටට අපි මේ විදිහට බිස්කට් ලේයර් එක දාගන්නවා. බිස්කට් ටික හොඳින් කිරිවල පොඟවගෙන මේ වගේ තියාගන්න. ඔයාලා ගන්න භාජනයේ ප්‍රමාණය අනුව අවශ්‍ය වෙන බිස්කට් ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. දැන් අපි එක බිස්කට් ලේයර් එකක් දාගත්තා. ඊළඟට අපි මේක උඩින් ඉස්සෙල්ලා හදාගත්ත කස්ටර්ඩ් මිශ්‍රණය දාගන්නවා. මේ විදිහට හොඳින් කලවම් කරගෙන බිස්කට් ටික උඩින් කස්ටර්ඩ් මිශ්‍රණය දාගන්න. මේ විදිහට බිස්කට් ලේයර් එකේ හැම තැනටම යන විදිහට කස්ටර්ඩ් එක එකතු කරගන්න. ඊළඟට අපි නැවතත් බිස්කට් ලේයර් එකක් දාගන්නවා. බිස්කට් ටික ඉස්සලා වගේම හොඳින් කිරිවල පොඟවලා මේ විදිහට තියාගන්න. බිස්කට් ලේයර් එක උඩින් අපි නැවතත් කස්ටර්ඩ් මිශ්‍රණය දාගන්නවා. අපි මේ දාගන්නේ 4 වෙනි ලේයර් එක. ඊළඟට අපි අන්තිම බිස්කට් ලේයර් එකත් මේ විදිහට දාගන්නවා. ඊළඟට අපි අන්තිම ලේයර් එක විදිහට ඉතුරු කස්ටර්ඩ් මිශ්‍රණය දාගන්නවා. දැන් හැන්දෙන් ලස්සනට මේ වගේ ස්ප්‍රෙඩ් කරගන්න. දැන් අපි මේ පුඩින් එක තවත් ටිකක් රස කරගන්න පොඩියට කපාගත්ත කජු ටික එකතු කරගන්නවා. ඔයාලට කජු වෙනුවට මාරි බිස්කට් එකක් හොඳින් කුඩු කරලා උඩින් එකතු කරගන්නත් පුළුවන්. දැන් අපි පුඩින් එක හදාගෙන ඉවරයි. ඊළඟට අපි මේක හොඳටම නිවෙන්න තියාගන්නවා. මේ විදිහට පුඩින් එක හොඳින් නිවුණට පස්සේ අපි මේක කවර් කරලා ශීතකරණයේ සාමාන්‍ය කොටස පැය 6ක් හොඳින් සෙට් වෙන්න තියාගන්නවා.
දැන් මේ තියෙන්නේ අපි පැය 6ක් ශීතකරණයේ තියලා ගත්ත පුඩින් එක. මේ බලන්න අපි හදාගත්ත පුඩින් එක හරිම ලස්සනට හොඳින් සෙට් වෙලා. අපි දැන් මේකෙන් කෑල්ලක් කපාගෙන බලමු. මේ පුඩින් එක හරිම සොෆ්ට් හරිම රසවත් පුඩින් එකක්. ගොඩාක් දේවල් ඕනි වෙන්නෙත් නැහැ. පුංචි වෙලාවකින් හදා ගන්නත් පුළුවන්. මේ බලන්න පුඩින් එක ඇතුලේ හරිම ලස්සනට ලේයර්ස් ටිකක් තියෙනවා. ඉතින් මං හිතනවා ඔයා මේ රසම රස කස්ටර්ඩ් බිස්කිට් පුඩින් රෙසිපි එක try කරලා බලයි කියලා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, share කරන්න, ඒ වගේම දුෂානිස් ඩයරි YouTube channel එකට subscribe වෙන්න. මං ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.